මම අදත් දැක්කා මට මොනා හරි කියලා තියෙනවා. මට කියනෙව්වා. මට සල්ලි පොම්ප කරනවලු. මේ ඔය කට්ටිය බණ අහන්න එන්නේ සල්ලි පොම්ප කරාද මොනරාගලට නෑ. කළුද සුද්ද අද තමයි දැක්කේ. ආරාධනා කරපු මිනිස්සු. අනේ මේ මිනිස්සුන්ගේ කියවීම කරගන්න අකුසල්. මොකක්ද ඒ ව්‍යායාමය? වර්තමානයේ ඇති වෙනවා බෞද්ධ ප්‍රබෝධයක්. බෞද්ධම නෙමෙයි, මුස්ලිම් අම්මලා තාත්තලා හරියට බණ අහනවා. කතෝලික පියවරු, කතෝලික පින්වතුන්, තරුණයෝ වේලාසන වැඩ ඇරිලා එනවා මොකේටද? බණ අහන්න. ඊයේ පෙරේද කටුනායක දේශනාවක් තිබ්බ ෆැක්ටරි එකට වරුවක් නිවාඩු දෙන්න වුණා. සේරම ගිහිල්ලා බණ අහන්න. කාගේද? මගේ. මේ තමයි ධර්මයේ ආශ්චර්යය. මේක දරා ගන්න බැරි වුණාම මිනිස්සු සමාජ වෛරය පතුරනවා. ඒ මිනිස්සුන්ට පුරුද්දක් නෑ..